මොනවද බං ඔච්චර කැලැන්ඩරේ දිහා බලාගෙන කල්පනා කරන අයියේ? නෑ බං මං මේ කල්පනා කරේ මල්ලි. මාසෙට දවස් 28යි 29 30 31 කියලා තියෙනවනේ. අවුරුද්දට සාමාන්‍යයෙන් දවස් 365 කියලා කියනවනේ. එතකොට බං අපි අවුරුදු 60ක් ජීවත් වුණොත් දවස් 21900යි නේ බං ජීවත් වෙන්නේ. ඔව්නේ. ඒක ඇත්ත තමයි අයියේ. ඒ කියන්නේ අපි ජීවත් වෙන්නේ අයියේ පොඩි කාලයයිනේ. ඒක තමයි බං මේ මාත් කල්පනා කරේ. මේ ටික කාලෙට මිනිස්සු පිත්තල වෛර ක්‍රෝධ ඊර්ෂ්‍යා මාන්න ඇති කරගෙන මරා ගන්න හදනවනේ බං. ඉතින් බං ඒව නැතුව වෙන මොනා කරන්නද බං? තියෙනවනේ බං. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ධර්ම මාර්ගය තමයි අපි යන්න ඕනේ. ඒක හරි අයියේ. මේ ටික කාලේ අපි ජීවත් වෙන්න ඕනේ ධර්මයට අනුව. ක්ෂණයක් ක්ෂණයක් පාසා දිනෙන් දින උපන් සත්වයා මරණය කරා ළඟා වේ.